එහෙම වෙන්නේ කොහොමද බං? එහෙනම් ඉතින් ඒක හාස්කමක් වෙන්න ඕන. හාස්කමක් තමයි. ඇස් දෙක ඇරලා බලන්න යායේදී ආ. කොහොමද? අස්සන නෙළුවනේ හා හා පුරා සභාපති නාමගේ නෑ වස්තරේ අධි බල පිස්ටන් වෙඩි වගේ සිස්ටම් එන්න මේක දස මහ යෝධ පරපුරේ හොඳ කල ජීවිතේට වැඩි කල භාවිතේට මේක තමයි ට්‍රෙන්ඩි ලෝවල් හාවෙස්ටරේ ඒයි ඒයි කපන එක කපනවා අල බර වෙච්ච කරල් හාවෙස්ටරේ ඒයි තියෙන්නේ නිය රෙද කුඹු රෙද සැප හොඳ කරල් මලි නෑ මිස් කරේ. මුළු රටේම අස්සනු නෙලා දෙන අධි බල වේගෙන් එන ඩිම ලෝවල් හාවෙස්ටරේ නඩත්තු ලේසි වියදම ඊසි නොදිරෙන චැසි නිසා ඉතුරු හැම සතේ ධාරිතාව උපරිම පළලින් වැඩිවීම රජ කැපිලට එන මේ අන්තරේ 2 years වගවීම ඩීමෝ වගකීම යසම සමයිනේ ලෝවල් හාවෙස්ටරේ. බෙන්ගාල බොක්කේ සුළි කුණාටු තත්ත්වේ පටන් ගද්දිම පියාය කපලා කොල්ලා ගොඩ හොඳේ. එක කපනවා කොලිටියටම ගොයන් එක වී කරලප නෑ මිස් කරේ ඒ ලිඳ ළඟ කඩ පිල්ලේ මුළු ගමේ කතා වෙන්නේ. හා මේ ආයෙම කැපුවේ මේකෙන්ද?.